आयो भगवान पंची दुवे पुते उयाना मालवा के हिनावेला इन्नाने हरमलस नाय ओन्ना दा टीचर पुंची दुवला पुताला बलन्नावे पुंची पुंची वड गोडा करगे कमती नेद हरि एनंग अपि पंतिये पटंग गमुद ओयाला एस्तिद पंतिये पटंग गन्न ओयाला एस्तिद हरि एनंग ओन्ना टीचर पंतिये पटंग गन्नवा हरी हे ओन टीचर किए ना बाबा हाँ मैं कौद मैं टीचर देखा नम किया हरी हे ने हेमदाम टीचर एक लेसन सिंधु अदीचट मे मालुआन सिंधु अमत कौना याट दुख हिथिल पाऊने सिंधु अलम मे आगे वचन गोडागन गेद बाबा के तीनेद अरे ऐना हंड को ओन्नेना सिंधु अक्कियेनवा टीचर ओयागेन ओयत् होंदट अहन इन्न अपे मे पुंचि दुवल पुतालत् होंदट अहगेन इन्नवा ए विथरक् नेमे ओयागेन कियन मे लस्सन सिंधुव अपे बबाला होंदट पाडम करगन्नवा तेरुनद ओन्नेना टीचर कियनवा मल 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 पिपिला मल निलला वेल कोतला मगे मल्लिगे गेले दमा मम मल्लिगे हेड बेलुआ लसन ओयासाइद अरे उन्हें नीचे तपार किया देना तहगन ओयतागन ओयालतागन अरे उन्न किया मल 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 पिपिला मल निलला वेल गुतला मगे मल्लिगे गेले दमा मम मल्लिगे हेड बेलुआ हरे तपार किया दे ओया सिंधु कमती दे कमती नहीं दे इतकोट ओया कमती दे यार कमती इना मुझे टीचर तपार किया ने वा उन्ना गन्न को मल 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 पिपिला मल निलला वेल गोतला मगे मल्लिगे गिले दमा मम मल्लिगे हेड बेलुआ हर दें टीचर असर सिंधु किवने दें मी अपे यालू अगे वचन कोटा ए सिंधुवे हंगिला तिब्बा दें टीचर ए वचन बबालट पेन्नवा ओन्न बला गन्न मेयागे नम कियन्न को मेया कौद मा कौद मेया मा मा मुकद्दमे हरि हसनाई नेद मुकद्दमे मले हरि हंदाई ने मा मले मा मले मा मले उन्न टीचर तवचने अपेन्नवा मा कौद मे अन्ने चूटी मल्ली बबे नेद मा मल्ली मा मल्ली मा मल्ली उन्ने ना तवे काकु
මා කවුද මේ ඔයා දන්නවද මෙයාව කවුද මේ ඔයාගේ ටීචර් තමයි මා මම මා මම මා මම කෝ ඔයා පෙන්නන්න මා මම මා මම හරි ෂෝක් නේද ඔන්නේ නැති චාය් පාර පෙන්නන්නම් බලාගන්න මෙයාට අපි කියන්නේ මා කවුද මෙයා මා මා මල මා මල මා මල ඔන්න තව මා මල්ලි මා මල්ලි මා මල්ලි මා මම මා මම මා මම හරි හොඳයි ඔන්න දැන් මයා ඔයා කියනවද ටීචර් රූප පෙන්වන්න කියනවද ඈ හරි ඔන්න එන පටන් ගමු 1 2 3 ඔයා කියන්න ඕනේ මේ කවුද මා මලේ මා මලේ හා දැන් කියන්න මා මලේ හරි හොඳයි නේ ඔන්න තව එකක් මා මලි හරි මා මලි හරි හොඳයි එතකොට මේ මා මේ මම මා මම මා මම හරි හොඳයි නේ බබාල හරි දක්ෂයි මේ දක්ෂ පුංචි දොර පුතාලට ටීචර් මල් මලක් පොඩියක් ගහනවා මල් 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 ඉතින් ටීචර් කිව්වා පුංචි පුංචි වැඩ ගොඩාක් ගෙනාවා කියලා එහෙනම් ඒව කරන්නත් එපා නේද ඔයා එන්නකෝ අද අපි මා අකුර වටේ රවුමක් යනවා එහෙනම් එන්න බබාලා ලෑස්ති දෙගමනක් යන්න උන්නේ නම් අපි ගමන යන්නයි මේ ලෑස්ති වෙන්නේ මුලින්ම බබා බබාගේ පුතා අරගෙන අම්මට කියලා ලස්සන මා අකුරක් ලියාගන්න ටීචරීනා වගේ ඔන්න ටීචර්ත් ලියනවා අපි දෙන්නම ලියමු නේ ඔන්න ටීචර් මා අකුරක් ලියනවා අපි ගමනක් යන්නනේ යන්නේ මා අකුරවති ලස්සන මා අකුරක් ලියාගමු ඔන්න ටීචර් ලියුවා හරි දැන් මෙතන ඉඳලා ගහලා බබා මාකුරෙන් එන ලස්සන රූප කපලාල වන්න හොඳද දැන් එහෙනම් ගමන යමු ඔන්න ටීචර් බබාට හොඳට පේන්න ලොකු මාකුරක් ගෙනවා මේ තියෙන්නේ දැන් අපි ගමන යන්න ලෑස්ති මොකේද අපි ගමන යන්නේ කෝච්චිය යමු හැමදාම කෝච්චියනේ යන්නේ අපි අදත් කෝච්චියම යමු ඔයා කැමතිද කෝච්චිය යන්න කැමතිද එහෙනම් අන්න අපි කෝච්චිය යනවා මෙන්න මෙතනින් පටන් ගන්න කෝ බබාට අම්මා ඇදලා දුන්න මා අකුරේ පටන් ගන්න තැන පෙන්න අපි ගමන පටන් ගන්න මෙන්න මෙතනින් කෝ බලන්න අන්න හරි ඔන්න ඔතනින් පටන් ගන්නවා මෙතනින් පටන් අරගෙන තමයි අපි ගමන යන්නේ ලෑස්ති වෙන්නේ ඔන්න ගමන පටන් ගන්නකොට කෝච්චිය හූ කියනවනේ නේද අපි හූ කියලම පටන් ගමු ඔන්න නදීජ පටන් ගන්නවා ගුජස් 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 කූ ගුජස් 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 ඔන්න ගමන ඉවරයි අපි කෝච්චියෙන් බහින්න යන්නේ බහින්ද කරිනොත් හුව කියමුද ඈ හැමෝම කියමුද ඔන්න කියමු හරි දැන් කෝච්චියෙන් බහින්දකෝ හරි හොඳයි නේද දැන් එහෙනම් අපි ආයේ යමුද රවුම ආයෙත් යමුද ඔන්න බබා ආයෙ පටන් ගන්න ඔයාගේ චූටිය ගිල්ලේ අපි ගමන පටන් ගන්න තැන කො තියන්න බලන්න ගිල්ල හරියට හරි
ஒன்னேனா டீச்சர் பட்டா காணுவா குஜுஸ் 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 ஒன்னே லொக்கோ அம்மா ஹாஜிங் அல்லகண்ணே பியாமு குஜுஸ் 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 ஒன்னே தவ வாங்குவா அல்லகண்ணே குஜுஸ் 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 ஆ லொக்கு பயமா பயமு பயமு குஜுஸ் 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 ஒன்னா பி பயனா பூவா கீழம பயமு அரி லசுனாயினே லசுன் டூ கீனவா ஒன்னா பி கோச்சியம் பேசா மீ கவுது දැන් බබාල හැමෝම කියන්නේ මේ කවුද? කවුද මේ? මා! හරියට හරි. ඔයා හරිනේ. හොඳේ ළමයි. දැන් මෙහෙනම් පුංචි වැඩක් තියනවා කරන්න. ටීචර් කිව්වා බබාලට පුංචි පුංචි බඩු ගොඩක් ලෑස්ති කරගන්න කියලා නේද? ඔන්න බලන්න ටීචර් ලෑස්ති කරන් ආවා. ඔයාලා ගාව පොත්තන් තියනවා නම් පොත්තන් ලෑස්ති කරගන්න කිව්වා. නැත්තම් ඔයාලා ගෙදර තියන සිඹලයට සිප්පි කටු එහෙමත් නැත්නම් ඒ පොලින් කපාගත්ත පාට පාට බෝලුවක් කවන්නේ ඔන්න ටීචර් ගාව පොත්තන් තිබ්බා ටීචර් ලෑස්ති කරන් ආවා තව කිව්වා හරි ලස්සන දෙයක් ගේන්න කියලා මොකද්ද ඈ ඔයාගේ ලස්සන ෆොටෝ එකක් ඔන්න ටීචර් ගෙනාවා මේ ලස්සනද ටීචර් මේක ලස්සනට ඉන්නා නේද කොහොම බලමු ඔයාගේ ෆොටෝ එක පෙන්වන්න ටීචර්ට අනේ හරි ලස්සනයිනේ ඔය ඇඳුමට ඔය හරිම ලස්සනයි හරි හොඳයි ඔන්නේ නම් ඔයා එකක් ලෑස්ති කරගෙනනේ තව කිව්වා බෝඩ් එකක් මේ ටීචර් ගෙනා ඔයා ගෙනාවද කො බලමු කො පෙන්නන ඔයා ගෙනාපු බෝඩ් එක අහා හරි ඔන්නේ නම් එකක් හරි තව පාටේ කොකොල නේද ඔයා කැමති පාටක් කොළපාට ඉවත් ටීචර් ගේන්න කිව්වා. තව මොනවද? ආ අපිට කතුරක් ඕනේනේ. ඔන්න ටීචර් ඇස්ති කරගත්තා. ගම් ඕනේ. එකට ඇස්ති කරගත්තා. ඔන්න දැන් ඕන බඩ ටික නම් තියෙනවා. අපිට අම්මගේ උදව් ඕන වෙනවා. මුල් වැඩ ටික ඔක්කොම අම්ම තමයි කරලා දෙන්නේ. ඊට පස්සේ තමයි බබාට වැඩ තියෙන්නේ. හරිද? හා. ඔන්න එහෙනම් අපි ලෑස්ති වෙමු. මේ අම්මගේ උදව් ගන්න වෙලාව. කොහෙන්ද? දැන් එහෙනම් ඔයාගෙන අපු මේ බෝඩ් එක අපි හරි මැදින් නමනවා. මුන්න ටීචර් නමනවා. බලා ගන්නකො. මෙන්න මෙහෙම නමනවා. පරිස්සමින් නමමු. පොඩිවත් කැත වෙනවනේ. ටීචර් නමුවා. මේ. දැක්කද? ඈ? දැන් ඔයාගෙන අස්සන ෆොටෝ එක මෙන්න මේ ඇතුලෙන් අලවන්න පුළුවන් විදිහට මේ පැත්තේ ඉඳ තියලා මෙන්න මේ පැත්තේ ඔයා කැමති විදිහකට කොටුවක් එහෙමත් නැත්නම් රවුමක් එහෙමත් නැත්නම් ඔයා කැමති හැඩයක් කපා ගන්න අම්මට කියලා මොන ටීචර් කපනවා ටීචර් මේක කපන්න කලින් ලස්සන වෙන්න ඉල්ලාම ටීචර් රවුමක් කපලා බලන ඊට පස්සේ තමයි ටීචර් බෝඩ් එකේ කපන්නේ ඔන්න බලන්නකො ටීචර් කරන දේ ටීචර් කැමති රවුමකට ටීචර් ටීචර්ගේ ෆොටෝ එකේ මූණ ලස්සනට පේනවද කියලා බලමු. ආ මේ විදිහට කැපුවොත් නම් ලස්සනට පේනවා. ටීචර් මේ විදිහට තමයි කපන්න යන්නේ. හොඳ බලන්න. ටීචර් මේක ඇඳ ගන්නවා. බෝඩ් එකේ මෙන්න මේ වගේ තියලා මෙන්න මේ විදිහට ටීචර් මේක ඇඳ ගන්නවා. ආ දැන් අම්ම ඇඳලා දෙයි ඔයාට. මෙන්න ටීචර් ඇඳ ගන්නවා. මෙන්න බලන්න. මේක ලස්සනට ඇඳගෙන ඊට පස්සේ කපනවා. මේ සීරුවේ කරන වැඩ ටික බබාට අම්මා කියලා දෙයි කරලා දෙයි. හරි. මෙතේ ඡේද ගත්තා. දැන් ටීචර් මේ ටික කපලා අයින් කරන්නයි යන්නේ. මේ තව පැත්තක් තියෙනවා. එක පැත්තක විතරයි කපන්නේ. ඔන්න බලන්න. ඔය අම්මට කියලා කරගන්න ඕනේ. ඉස්සෙමද කපන්න ඕනේ.
තව එකයි. කොට ටීචර්ගේ වැඩේ ඉවරයි. ඔන්න හරි ටීචර් වැඩේ ඉවරයි. හරි ලස්සනයි. දැන් වෙලෙන්න ඕනේ නේ? ලස්සනයි නේද? තව වැඩ තියෙනවා. ඔයා ওই ටිකේ නිදා අලවන්නකෝ. දැන් මම ඔයා ওই ටික අලවනකම් අම්මත් එක්ක තව වැඩක් කරනවා. කැමති පාට රසනේ කෝපලයක් ගේන්න කිව්වනේ ඒකෙන් මෙන්න මේ වගේ පටියක් අතල අයින් කරන්න මේ උස අපිට වැඩි ඒ නිසා මෙන්න මේ වගේ නමලා මෙන්න මේ වගේ ප්‍රමාණයක් අපල අයින් කරන්න අපි ටීචර් කපල අයින් කරනවා ඔයාව කලවන්න මේක අම්මත් එක්ක ටීචර් කරන්න ඉතකන් රසන් කලවන්න ඔයා තරව ගන්න
ගන්නවා වටේට මලවමු මේ බලන්නකෝ ටීචර් ලේව මේ දැන් මේක තව ලස්සන වෙනවා තව පෙති ටිකක් මැදින් ඇලෙවන මේ බලන්න ටීචර් මේ අලව පෙති අතරට තව අලවනවා මේ ඔයත් ඒ විදිහට අලවන්න අනුබෝවන් අසමින් ඉදිරියට වෙලා ඉන්න තේරෙන්නේ නැද